ඔයා ලොකු ලොකු සැලොන් වලට ගිහිල්ලා ගොඩක් වියදම් කරලා ලස්සන කලර් එකක් දාගත්තා නම් පරිස්සම් කරන්නත් ඔයා දැනගන්න ඕනේ. ඒක තමයි මේක. ඒ තමයි හරි ෂැම්පු එකක් පාවිච්චි කරන්න. ලීව් ඔන් සීරම්, ලීව් ඔන් කන්ඩිෂනර් ගාන්න. අවුට්ඩෝර් යනවා නම් ස්පෙෂල් ක්‍රම ටිකක් තියෙනවා. මෙන්න දැනගන්න. පළවෙනි එක ෂැම්පූ. අනිවාර්යෙන් සල්ෆේට් ෆ්‍රී කලර් ප්‍රොටෙක්ටිව් ෂැම්පු එකක් යූස් කරන්න වෙනවා. ඒ වගේම ඔයා එළියට යන්න වුණොත් ලීව් ඔන් සීරම්, ලීව් ඔන් කන්ඩිෂනර් ගාන්න වෙනවා. ඇයි ඒ? අවුවට පිච්චෙන එක නවත්ත ගන්න. ඔයා නුවරඑළිය වගේ යනවා නම් අනිවාර්යෙන් ලීව් ඔන් සීරම් ගාන්න ඕනේ. මොකද එහෙ ආර්ද්‍රතාවය වැඩි. ඒ නිසා ඒ වගේම බීච් යනවා නම්, පූල් යනවා නම් ස්පෙෂල්. ඔයාට යන්න බෑ කියලා තමයි කියන්නේ කලර් ගාපුවාම. මොකද ඔයා කොච්චර ලස්සනට හැදුවත්, කොච්චර වියදම් කරත් බීච් ගියොත්, පූල් ගියොත් අනිවාර්යෙන් කලර් එකක් ෆේඩ් වෙනවා. ඒ නිසා යන්නම ඕනේ නම් සිලිකන් ටිකක් ඇප්ලයි කරලා හොඳට කොණ්ඩෙට ෂවර් කැප් එකක් යූස් කරලා පූල් නැත්තම් බීච් යන්න. එතකොට ඩැමේජ් එක ටිකක් අඩු වෙනවා. මේවා ෆලෝ කරොත් අනිවාර්යෙන් ඔයාට කලර් එක ප්‍රොටෙක්ට් කරගන්න පුළුවන්..